Hello, what's up my guys? So welcome back to Hackinglk. Right. ඉතින් ඔන්න අපේ complete web development course එකේ මේ වෙද්දි HTML වගේම CSS කොටස අපි ඉවර කරලා තියෙන්නේ. ඉතින් ඔයා නියමයි මොකද සාමාන්‍යයෙන් ඕනම දෙයක බේසික් ඉගෙන ගන්නවා කියන්නේ ගොඩක් බෝරින් දෙයක්. මොකද අපි බලාපොරොත්තු වෙනදී අපිට මේ බේසික් වලින් කරන්න අමාරුයි. ඒකට හිතෙන්න පුළුවන් සමහරට මේ ඉගෙන ගන්න එකේ තේරුමක් තියනවාද කියන එක. right. ඉතින් ඔන්න අපේ බෝරින්ම part එක ඉවරයි. කියන්නේ HTML වගේම CSS කොටස ඉවරයි. ඉතින් මේ වීඩියෝ එකෙන් දැන් කතා කරන්න පටන් ගමු JavaScript ගැන. ඉතින් JavaScript වලින් ඔයාලට පුළුවන් ගොඩක් interactive website එකක් හදන්න. ඒ කියන්නේ ඔයාලට මතක ඇති අපි HTML වලින් හැදුවා Google form එකක්. Google එකේ sign up වෙන්න තියෙන වගේ forum එකක් හැදුවා අපි HTML use කරලා. right මෙතනදී අපි මේ forum එකේ බාහිර පෙන්නම හැදුවට මෙතනින් කිසිම වැඩක් අපිට කරගන්න බෑ. ඒ කියන්නේ මේක ඉතින් submit button එක එබ්බුවා කියලා එතනින් කිසිම ඉස්සරහට යන step එකක් නැහැ. ඒ වගේම ඒකෙට enter කරන details වලට අපි මොකද කරන්න කියලා අපිට තීරණය කරන්න බෑ. right ඉතින් ඔයාලට මේකට විසඳුමක් හම්බ වෙනවා JavaScript වලින්. අපිට JavaScript වලින් පුළුවන් ඕනේ button එකක් click කරාට පස්සේ ඉස්සරහට වෙන්නේ මොකක්ද කියලා අපිට තීරණය කරන්න වගේම ඒකෙදි මොකක් හරි action එකක් ගන්න ඒ දේ තීරණය කරන්න. ඉතින් මේ වෙද්දි මම ඔයාලට complete ethical hacking course එකත් වැට්ටි කරගෙන යනවා. ඉතින් එතන ගොඩක් තියෙන සාමාන්‍ය videos 80ක 90ක content එක last කරලා recording කරලා edit කරන කෙනෙක් ඉතින් ලොකු වැඩක් එතන තියෙනවා. right ඒ වැඩ ටිකත් මම මේ වෙද්දි කරගෙන යනවා. අපිට තව මාසයක් යන්න කලින් සම්පූර්ණ මේ course එක release කරන්න පුළුවන් වෙයි. ඒ වගේම මම ඉස්සරහට මේ course එක ගැන ඔයාලට වෙන video එකක් කරන්න. right එහෙනම් අපි යම් PC එකට PC එකකින් අද කතා කරමු JavaScript ගැන. right guys අපි දැන් අපේ PC එකේ අපි මෙතන ඉඳන් කතා කරමු කොහොමද JavaScript වැඩ කරන්නේ කියන එක ගැන. මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ පොඩි basic idea එකක් දෙන්න විතරයි. ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු හරියටම කොහොමද JavaScript වලින් වැඩ කරන්නේ කියන එක. right ඉතින් කලින් වගේම අපේ window එකේ එක පැත්තක තියෙනවා අපේ notepad++ එක. ඒ වගේම අනිත් පැත්තේ තියෙනවා මෙතන අපේ HTML window එක. right ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මම මෙතන javas.html කියලා තමයි මම මේක save කරගෙන තියෙන්නේ. ඔයාලට මෙතන web browser එකෙන් නම් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි JavaScript වලට coding කරන්නේ සාමාන්‍ය HTML වලට coding කරන විදිහටමයි. okay ඉතින් ඒ වගේම ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා තිබ්බා අපිට notepad++ කියනකොට sublime එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් VS Code එක පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඔව් ඔයාලට කැමැතිම text editor එකක්. ඒ කියන්නේ අපි coding වලට පාවිච්චි කරන ඕනම text editor එකක් ඔයාලට මෙතන HTML code කරන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මෙතන මුලදී notepad එකෙන් වැඩ කරන්න පටන් ගත්ත හින්දා ඒකත් එක්ක අපි ඉස්සරහට වැඩ කරගෙන යමු. right okay මම මෙතන අපේ HTML structure හදා ගන්නවා. ඉතින් මම කලින් videos වල කතා කරලා තියෙන HTML structure ගැන. ඒ හින්දා මම අපව මෙතන වැඩි විස්තර කරන්න යන්නේ නැහැ. සාමාන්‍ය විදිහට මම HTML structure එක හදා ගන්නවා. right okay ඊට මම මෙතනට ඇවිල්ලා මෙතනින් අපේ head එක open කර ගන්නවා. ඊට මම ඒ වගේම head එක close කර ගන්නවා. right මම ඊට පස්සේ head එක ඇතුළට ඒ වගේම දානවා මෙතනින් title එක දා ගන්නවා. right title එකට අපි දෙමු JavaScript කියලා. right ඊට පස්සේ මම title එක මෙතනින් close කරගන්නවා. ඊළඟට මම මෙතන පල්ලෙහාට ඇවිල්ලා අපේ body section එක හදා ගන්නවා. right okay මම body section එක හදාගෙන body section එක මෙතනින් close කරගන්නවා. right okay body section එක හදාගත්තට පස්සේ අපි මේක පොඩ්ඩක් adjust කරගමු. ඒක ලේසි වෙයි අපිට ඉස්සරහට වැටි කරා යන්න. okay right okay මේ body section එක ඇතුළේ අපි button එකක් හදාගමු. ඉතින් මම කලින් මේක ගැන කතා කරලා තියෙනවා button එකක් කොහොමද අපි හදන්නේ කියලා. මේ ලේසියෙන්ම right button කියන code එක අපි enter කරලා ඊට පස්සේ button එක අපි close කරලා දාන මේ විදිහට. okay මේක ඇතුළේ අපි type කරනවා මේ button එකට එන්න ඕනේ text එක මොකක්ද කියන එක. මම මෙතන type කරනවා click me කියලා මම type කරනවා. අපි බලමු මේක save කරලා කොහොමද අපිට display කරන්න කියන එක. right මොකක්ද අවුල? right okay මෙතන බලන්න මේ title එක කියන එකට මම මෙතන title එක close කරලා නැහැ. okay මම title එක close කරගන්නවා. ඒ වගේම මෙතන button එක මම close කරලා නැහැ. okay මම මේ error දෙක හදලා මෙතනින් අපව refresh කරලා බලනවා. okay දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපි මේ click me කියන button එක අපිට දැන් ඇවිල්ලා තියෙනවා. right හැබැයි මේ කලින් විදිහම අපි මෙතන මේ click me කියන button එක use කරාට කිසිම result එකක් අපිට දෙන්නේ නැහැ. okay අපි බලමු මේ click me කියන button එක අපි use කරපුවාම අපිට මෙතනින් alert එකක් display කරන්නේ කොහොමද කියන එක. okay මම ඒකට තමයි JavaScript use කරන්නේ. ඔයාලට මතක ඇති අපි මුලින්ම CSS වලදී කතා කරා මේ CSS use කරන ක්‍රම තුනක් තියෙනවා කියලා. පළවෙනි ක්‍රමය තමයි inline CSS, දෙවෙනි එක internal CSS, තුන්වෙනි එක external CSS. right ඒ වගේ තමයි JavaScript වලත් ඔයාලට මේ තුන් ක්‍රමයටම use කරන්න පුළුවන්. inline JavaScript use කරන්න පුළුවන්, internal JavaScript use කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට external විදිහට මේ JavaScript use කරන්න පුළුවන්. right
මම දැන් මෙතනට ඇවිල්ලා මේ බටන් කියන තැනට ඇවිල්ලා මෙතනට දෙනවා on click කියලා දෙනවා. on click කියන්නේ අපි සාමාන්‍යයෙන් මේ JavaScript වලදී use කරන command එකක්. මෙතනදී වෙන්නේ අපි මේ click me කියන බටන් එක අපි use කරපුවාම මොකද්ද අපිට දෙන result එක කියලා තමයි අපි මෙතනින් දෙන්නේ. right. මම මෙතන on click කියන එක සමානයි කියලා දීලා මම මෙතන දානවා alert කියලා දෙනවා. ඒ කියන්නේ අපිට alert එකක් තමයි display කරන්න ඕනේ. right. ඊට පස්සේ මම එහෙම alert එක දාලා මෙතන වරහන් ඇතුලේ දෙනවා අපිට මොන text එකද display කරන්න ඕනේ කියන එක. right. මම මෙතනට දෙනවා welcome to Hackinglk කියලා දෙනවා. right. ඊළඟ මම මේක වරහන් close කරගෙන අපා මෙතන double quotes එකක් දාගන්නවා. okay. right. මම මේක අපා zoom out කරගන්න ඔයාලට පැහැදිලිව පේන ඒතර සම්පූර්ණ text එකම. right. දැන් මෙතන බලන්න on click කියලා තියෙනවා. ඊට පස්සේ මේ වගේ මෙතන තියෙනවා ඊට පස්සේ alert එක. ඒ කියන්නේ අපිට alert එක තමයි display කරන්න ඕනේ. ඊට පස්සේ alert එක display කර text එක මෙතන තියෙනවා. right. අපා මම මේක save කරලා refresh කරලා බලමු. okay. කිසි ප්‍රශ්න නැහැ අපිට run වුණා සාමාන්‍ය විදිහටම. දැන් අපි click කරලා බලමු. okay. right. බලන්න මේ ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා welcome to Hackinglk කියලා display එකක් ඇවිත් තියෙනවා okay බටන් එකක් එක්ක. right. අවසර මම මේ ක්ලික් කරත් මෙතන තියෙනවා welcome to Hackinglk කියලා. right. ඉතින් දැන් ඔයාලට තේරෙයි ඇති මේ JavaScript use කරන්නේ කොහොමද කියලා. ඒ වගේම මේ page එකත් එක්ක web page එකක interact වෙන්න මේ JavaScript කොහොමද උදව් වෙන්නේ කියන එක ඔයාලට දැන් තේරෙනවා ඇති. right. ඉතින් අපි ඉස්සරහට කතා කරමු JavaScript ගැන ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ඉතින් ඔයාස් මේ ගැන ඉන්ට්‍රෙස්ටඩ් නම් ඔයාලට අපිත් එක්ක එකතු වෙන්න මෙතන පල්ලෙහින් subscribe button එක click කරලා ඒ වගේම අපේ Hackinglk page එක Facebook group එක වගේම Telegram WhatsApp group තියෙනවා. මේවත් ඔයාලට එකතු වෙන්න පුළුවන්. right. අපි ඊළඟ වීඩියෝ එකේ මේ JavaScript ගැන තවත් දේවල් කතා කරමු. goodbye.